සුබ සන්ධ්‍යාවක් ඔබ සමසහ ඇයිති හයිටෙන් ප්‍රවෘත්ති සමගින් මම චාරිත දනංජය බමුණුහේන්ද්‍ර මම මදුනිකා කරපුටුගල අදත් මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත ජනපති තීන්දුවට එරෙහි පෙත්සම් විභාගයේට ශ්‍රේෂ්ඨාධිකරණයට බලයක් නැති බව නීතිපති අධිකරණයට දන්වයි වැඩිදුර විභාගය හෙට රටේ සංවර්ධනයත් මාජන සේවාත් අඩපණ විය යුතු නැහැ ජනපති අවධාරණය කරයි ආණ්ඩු පක්ෂේ නැති පාර්ලිමේන්තුවේදී රජයේ මාධ්‍යකෙනත් අදහස් ප්‍රජාතන්ත්‍රවාදී මුරකරු බව කී අය ගැන ජවිපේ අදහස මේ ප්‍රජාතන්ත්‍රවාදී මුරකරුව රනිල් වික්‍රමසිංහ නෙවෙයි රනිල් වික්‍රමසිංහ ප්‍රජාතන්ත්‍රවාදී මුරකරුවත් හොර මුරකරුවා ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානියාට අප කුමන හේතුවක් නිසාවත් රටේ සංවර්ධන ක්‍රියාදාමයේ සහ මහජන සේවාවන් අඩපණ නොවිය යුතු බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අවධාරණය කරනවා ජනාධිපතිතුමා මෙම අදහස් පළ කළේ අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී අදාළ මූල්‍ය වර්ෂය සඳහා වෙන් කර තිබෙන සියලු මුදල් නිසි පරිදි වැය කරමින් ජනතා අවශ්‍යතා උපරිමයෙන් ඉටු කරන ලෙස නිලධාරීන්ට උපදෙස් දුන් ජනාධිපතිතුමා ඉදිරි නව වසරට අදාළ සංවර්ධන සැලසුම්ද නිසි පරිදි සැලසුම් කරන ලෙස දැනුම් දුන්නා එහිදී ජනාධිපතිතුමා වැඩිදුරටත් කියා සිටියේ පවතින දේශපාලන නොසන්සුන්තාවය ගැටලුවක් කර නොගින මහජන සේවාවන් සහ සංවර්ධන වැඩපිළිවෙල සක්‍රීයව ඉදිරියට ක්‍රියාත්මක කිරීමට නිලධාරීන් කැපවිය යුතු බවයි ග්‍රාම ශක්ති වැඩසටහන එහෙම ශක්තිමත් කරන්න ඒ තියෙන අඩුපාඩු බලලා සෑම කෙනෙක්ම කටයුතු කිරීම ඉතාමත්ම අත්‍යවශ්‍යයි. ඒකට මේ දිස්ත්‍රික්ක භාරව පත් කළා ඉන්න මේ වැඩ ටික කරන්න. අනිත් එක ඔය මේ දිස්ත්‍රික්ක වලට පත් කළා ඉන්න සම්බන්ධීකරණ ලේකම්වරු කච්චේරි වලට කාර්යාල වලටම නෙවෙයි අතුලේ ගම්මාන වලට යන ටිකක් ඈත. ගිහින් බලන්න මිනිස්සුන්ගේ ප්‍රධාන ප්‍රශ්න මොනවද කියලා. දැන් මේ දවස්වල වර්ෂාවත් එක්ක අපිට රජයෙන් පුළුවන් අවශ්‍ය බීජ දෙන්න මේ නොමිලේ. දැන් පැල සිටවන්න අපිට අතිවිශාල මුදලක් තියෙනවා. වැඩේ අවශ්‍ය වෙන්නේ අක්‍රමිකතාවයක් නැතුව හරියට සුදුස්සාට ඒක ලැබීමේ ක්‍රමය ඕගොල්ලන්ගේ වගකීමෙන්. රටේ පවතින වර්තමාන දේශපාලන තත්ත්වයට හේතු සම්බන්ධයෙන්ද ජනාධිපතිතුමා මෙහිදී කරුණු පැහැදිලි කළා. දැන් එක්සත් ජාතික පක්ෂය තුල නම් සිද්ධ වෙලා තියෙන්නේ මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා නීතිය ගැන කතා කරනවා නීති විරෝධී වැඩ කරන්න එපා කියලා අපිට කියනවා. නමුත් එක්සත් ජාතික පක්ෂය තුල තමයි මම හිතන්නේ ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදය නැතිම තැන. දැන් අවුරුදු 25ක් එතුමා නායකත්වයේ ඉන්නවා 2010 එක්සත් ජාතික පක්ෂයෙන් අපේක්ෂකෙක් නැහැ. ඒ නිසා ජනාධිපති අපේක්ෂකෙක් ආවේ පිටින්. 2015 එක්සත් ජාතික පක්ෂයට ජනාධිපති අපේක්ෂකෙක් නැහැ. මම ආවේ ඒගොල්ලන්ට පොදු අපේක්ෂකයා විදියට. ඉතින් එක්සත් ජාතික පක්ෂය තුල නැති ප්‍රජාතන්ත්‍රවාදය රටේ ඇති කරන්න රනිල් වික්‍රමසිංහට පුළුවන්කමක් නැහැ කියන එක තමයි මම හිතන්නේ ඉස්සෙල්ලා තමන්ගේ පක්ෂයේ ප්‍රජාතන්ත්‍රවාදය තියෙන්න ඕනේ ජනපති තීන්දුවට එරෙහි පෙත්සම් විභාගයට ශ්‍රේෂ්ඨාධිකරණයට බලයක් නොමැති බව නීතිපතිවරයා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ අවධාරණය කළා. ඒ පාර්ලිමේන්තුව විසිරුවා හැරීමට ජනාධිපතිතුමා අනිකුත් කළ ගැසට් පත්‍රය අභියෝගයට ලක් කරමින් ගොනු කර ඇති මූලික ආදිවාසිකම් පෙත්සම් අද දෙවන දිනටත් විභාගයටගත් අවස්ථාවේදී මෙම පෙත්සම් විභාගය අද පෙරවරුවේ යලි ආරම්භ වුණේ ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරුවරුන් 7 දෙනෙකුගෙන් යුත් පූර්ණ විනිසුරු මඩුල්ලක් ඉදිරියේ එම පෙත්සම් විභාග පස්වරු වන තෙක්ම පැවති අතර එය හෙට පෙරවරු 10 දක්වා කල් තිබුණා. නීතිපති ජයන්ත ජයසූරිය මහතා ශ්‍රේෂ්ඨාධිකරණයේ හමුවේ කරුණු දක්වමින් කියා සිටියේ මෙම මූලික අයිතිවාසිකම් පෙත්සම් මගින් ජනාධිපතිවරයාගේ ව්‍යවස්ථානුකූල රාජකාරියක් අභියෝගයට ලක් කර ඇති බවයි. එබැවින් පෙත්සම් කරුවන් ඉල්ලා ඇති ස්ථාන ලබා දීමට ශ්‍රේෂ්ඨාධිකරණයට බලයක් නොමැති බවද ඔහු පෙන්වා දුන්නා. ජනාධිපතිවරයා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව චේතනාන්විතව උල්ලංඝනය කර ඇතනම් එවැනි අවස්ථාවකදී ක්‍රියා කළ යුතු ආකාරය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 38 වන ව්‍යවස්ථාවේ දක්වා තිබෙනවා. එවැනි අවස්ථාවක ඊට එරෙහිව පාර්ලිමේන්තුවේ යෝජනාවක් සම්මත කර එම යෝජනාව හරහා ජනාධිපතිවරයා වෙත එල්ල කර තිබෙන චෝදනා විභාග කිරීමට ශ්‍රේෂ්ඨාධිකරණය වෙත යොමු කළ යුතු බව නීතිපතිවරයා ප්‍රකාශ කළා. අනුතුරු ජනාධිපතිවරයා වෙත එල්ල කර ඇති චෝදනා පිළිබඳ විභාගයක් පවත්වා ශ්‍රේෂ්ඨාධිකරණය ඒ සම්බන්ධයෙන් අවසන් වාර්තාවක් කතානායකවරයා වෙත යොමු කළ යුතුයි. එම ක්‍රියාදාමයෙන් බැහැරව මේ ආකාරයෙන් ජනාධිපතිවරයාගේ ක්‍රියාවලිය අභියෝගයට ලක් කරමින් මූලික අයිතිවාසිකම් පෙත්සම් ඉදිරිපත් කිරීමට හැකියාවක් නොමැති බවද නීතිපතිවරයා පෙන්වා දුන්නා. ජනාධිපතිවරයා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව උල්ලංඝනය කර තිබේ නම් ඒ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ගගත හැක්කේ පාර්ලිමේන්තුව තුළ පමණක් බවද නීතිපතිවරයා අවධාරණය කළා. මේ අවස්ථාවේ පෙත්සම් කරුවන් ඉල්ලා ඇති සහනය මූලික අයිතිවාසිකම් පෙත්සම් මාර්ගයෙන් ලබා දීමට ශ්‍රේෂ්ඨාධිකරණයට බලයක් නොමැති බවද නීතිපතිවරයා දන්වා සිටියා.
එනුව විධායකයේ ප්‍රධානියා ආණ්ඩුවේ ප්‍රධානියා සහ ත්‍රිවිධ හමුදාවේ ප්‍රධානියා ලෙසට කටයුතු කිරීමේ ක්‍රියාවලිය මූලික අයිතිවාසිකම් පෙත්සමක් මගින් අභියෝගයට ලක් කළ නොහැකි බවද නීතිපතිවරයා පෙන්වා දුන්නා. නීතිපති ජයන්ත ජයසූරිය මහතා මේ පෙත්සම් විභාගයේදී වැඩිදුරටත් කරුණු දක්වමින් කියා සිටියේ ජනාධිපතිවරයාට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 33(2) සහ 70 වෙනි වගන්ති ප්‍රකාරව පාර්ලිමේන්තුව විසිරුවා හැරීමේ විධායක බලතල හිමිවන බවයි. එමෙන්ම ජනාධිපතිවරයා නිකුත් කර ඇති ගැසට් පත්‍රය මගින් ජනතාවට මැතිවරණයක් තුලින් සිය සර්වජන ඡන්ද බලය පාවිච්චි කිරීමට ඉඩ සැලසීමෙන් ව්‍යවස්ථාවට අනුකූලව කටයුතු කර ඇති බව ඔහු පෙන්වා දුන්නා. මෙම පෙත්සම් ශ්‍රේෂ්ඨාධිකරණය යොමු කර ඇත්තේ එක්සත් ජාතික පක්ෂය දෙමළ ජාතික සන්ධානය ජනතා විමුක්ති පෙරමුණ ඇතුළු පාර්ශ්ව 13ක්. මේ අතර මෙම පෙත්සම් සඳහා මැදිහත්කාර පාර්ශ්වයන් වෙනුවෙන් කරුණු දැක්වීමද අද පස්වරුවේදී ආරම්භ වුණා. එෙහිදී මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ සංජීව ජයවර්ධන මහතා පවසා සිටියේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 33(2) සී සහ 62(2) ව්‍යවස්ථාවන් අනුව ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව විසිරුවා හැරීමට බලයක් ඇති බවයි. ඔහු වැඩිදුරටත් කියා සිටියේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අධ්‍යයනය කිරීමේදී ව්‍යවස්ථාව සම්බන්ධයෙන් වන සිංහල සහ ඉංග්‍රීසි භාෂාවන්ගේ පරිවර්තනවල වෙනසක් ඇති බවයි. එෙහිදී සිංහල පරිවර්තනයේ අනුව ජනාධිපතිවරයාට පාර්ලිමේන්තු විසිරුවා හැරීමට බලයක් ඇති බව ගම්‍ය වන බව ඔහු පෙන්වා දුන්නා. ව්‍යවස්ථාව සම්බන්ධයෙන් ගැටලුකාරී අවස්ථාවක සිංහල පරිවර්තනය සලකා බැලීම අනිවාර්ය කරුණක් බවට සඳහන් බවද ඔහු වැඩිදුරටත් අවධාරණය කළා. අනිකුත් මැදිහත්කාර පාර්ශ්වයන් වෙනුවෙන් කරුණු දැක්වීම හෙට දිනේදී සිදු කිරීමට නියමිතයි. පෙත්සංකරුවන් ඉදිරිපත් කරපු කෙස්පැල්න තර්ක අවශ්‍ය වෙන්නේ ලියලා තියෙන වාක්‍ය ව්‍යාකූල නම් අර්ථකතන ගොඩක් තියෙනවා. හැබැයි මේ වාක්‍ය තියෙන මොකද ජනාධිපතිවරයාට පාර්ලිමේන්තුව කැඳවීම වරවසන කිරීම සහ විසුරුවා හැරීම කළ හැක්කේය. මේ වාක්‍ය මොකද අර්ථ නිරූපණය කරන්න තියෙන හරිම සරලයි තේරුම නිසා අර්ථ නිරූපණය කරන්න යෑමේ අවශ්‍යතාවයක් නැහැ කියන එකත් නීතිපතිවරයා පෙන්නලා දුන්නා. ජනාධිපති පාර්ලිමේන්තුව සහ ශ්‍රේෂ්ඨාධිකරණයේ තුනටම උඩින් තමයි ජනතාධිකරණයේ තියෙන්නේ. අපි ඒ නිසා ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා සිටින්නේ මේ ප්‍රශ්නය ජනතාධිකරණයට විසඳන්න අවස්ථාව දෙන්න කියලා. නීතිපතිවරයා තමන්ගේ අධේශන තුලදී ඔහු විසින් අවධාරණය කරන ලැබුවේ මෙම මූලික අයිතිවාසිකම් පෙත්සම ගොනු කිරීම මූලිකවම මූලික විරෝධතාවයක් වෙන හැර දැක්වුවා. මොකද මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 126 වගන්තිය ප්‍රකාරව මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කිරීමේ අවශ්‍යතාවය හැකියාවක් ඇති වෙන්නේ නැහැ. මූලික අයිතිවාසිකම් පෙත්සම් ගොනු කිරීමේ හැකියාව තිබෙන්නේ විධායකව පරිපාලන ක්‍රියාවක් හේතු කොටගෙන. නමුත් මේ අවස්ථාවේ මේ සිද්ධ වෙලා තියෙන විධායකව පරිපාලන ක්‍රියාවක් නෙවෙයි. නීතිපතිවරයා දිගින් දිගටම ඔහුගේ ස්ථාවරය දැඩිව ප්‍රකාශ කර සිටියේ ජනාධිපතිතුමාට පාර්ලිමේන්තුව විසිරීමේ ඒ නෛතික හැකියාව බහුසන්තකයේ තිබෙන බව. විශ්වාස කරනවා ශ්‍රේෂ්ඨාධිකරණය විසින් ඉතාමත් නිවැරදි තීරණයක් මේ සම්බන්ධයෙන් ලබා ගන්න ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සංවත්සරයේ අමතමින් ඊයේ සිදු කළ ප්‍රකාශය සමස්ත ජනතාවම යලි යලිත් අවධාරණය කරගත යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා. අධිකරණ සංකීර්ණ භූමියේදී මාධ්‍යවේදී නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දෙමිනුයි ඒ මහතා මේ බව කියා සිටියේ. රාජ්‍ය සේවකයාට මහජන නියෝජිතයන්ට කල්පනා කරන්න දේවල් හුඟක් කිව්වා. ඒ කියපු දේවල් බොහොම ගැඹුරු දේවල් විශේෂයෙන් එක්සත් ජාතික පක්ෂයේ අයට. ඒවා ගැන කල්පනා කළ යුතුයි. ජනාධිපතිතුමා මේ රටේම ගැන හිතලා ඒ ප්‍රකාශ කරලා තිබෙනවා. පසුකී දිනවල තමන් රට වෙනුවෙන් ගත් වැදගත් තීන්දුව තීරණ පිළිබඳ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සංවත්සරය අමතමින් මෙසේ අදහස් පළ කළා. මම ගැසට් නිවේදන පහක් ගැහුවා විධායක බලය පාවිච්චි කරලා. රනිල් වික්‍රමසිංහ මහතා ඉවත් කරන්න එක ගැසට් නිවේදනයක්. මහින්ද රාජපක්ෂ මහතා පත් කරන්න තව ගැසට් නිවේදනයක්. හිටපු ඇමති මණ්ඩලය අවලංගු කරන්න තව ගැසට් නිවේදනයක්. පාර්ලිමේන්තුව කල් දාන්න තව ගැසට් නිවේදනයක්. පාර්ලිමේන්තුව විසිරුවන්න තව ගැසට් නිවේදනයක්. ඒ ගැසට් නිවේදන පහටම මම අස්සම් කළේ විධායක බලය පාවිච්චි කළේ ඉතාම පවිත්‍ර වූ චේතනාවෙන් ප්‍රජාතන්ත්‍රවාදය රකින්න දූෂණයට විරුද්ධ මානවවාදී සමාජයක් ගොඩනගන්න මේ රට වෙනුවෙන් රට බේරගන්නයි කියන එක මම ඉතාම පැහැදිලිව ඔබට මේ අවස්ථාවේ කියන්නට ඕන. පාර්ලිමේන්තු මූලධර්මවලට පටහැනිව කතානායකවරයා කටයුතු කිරීමේ හේතුවෙන් ආණ්ඩු පක්ෂය පාර්ලිමේන්තු රැස්වීමවලට අද දිනේත් සහභාගී වුණේ නැහැ. කතානායක කරු ජයසූරිය මහතාගේ ප්‍රධානත්වයෙන් පාර්ලිමේන්තු කටයුතු අද පෙරවරුවේ ආරම්භ කෙරුණා. රජයේ මාධ්‍ය ආයතනවල කටයුතු සම්බන්ධයෙන් පාර්ලිමේන්තුවේදී අදහස් පළ වුණා.
අදින පාර්ලිමේන්තුවේ විෂය අංක 1 ඉදිරිපත් කිරීම ගරු මහින්ද දිසානායක මැතිතුමා ගරු කතානායකතුමනි අද දින ඉදිරිපත් කිරීමට තිබුණු යෝජනාව මේ අවස්ථාවේදී ඔබතුමාගේ අවසරය පරිදි తాවකාලිකව අද ඉදිරිපත් කරන්න ගරු කතානායකතුමනි පාර්ලිමේන්තු මැතිවරණයක් ඉල්ලලා හැමතැනම රැස්වීම සංවිධානය කරන විවිධාකාරයෙන් ඒ වගේ අදිෂ්ඨාන පූජාවක් ඊයේ නිදාස් චතුරස්සේ සංවිධානය කරලා තිබ්බා එතකොට රජයේ මාධ්‍ය ආයතනයක් වෙන ITN නාලිකාව ප්‍රයිම් ටයිම් එකේ 6:00 7 වෙනකම් මේක ලයිව් දෙනවා නිෂ්පාදන වියදම් නැහැයි කියලා පෙන්වන ලයිව් ස්ට්‍රීම් එකක් දානවා කැමරා ප්‍රොඩක්ෂන් දාන්න නැතුව හැබැයි ගුවන් කාලය විනාඩි 30ක් තප්පර 30ක් සාමාන්‍යයෙන් ප්‍රයිම් ටයිම් එක ලක්ෂ 1.5ක් විතර වෙනවා එතකොට මේක වෙනත් වෙළඳ දැන්වීම් නැතුව වෙනත් වැඩසටහන් නැතුව මේක විකාශනය කරනවා මේක රාජ්‍ය දේපල අවභාවිතාවක් වෙනවා දැන් මේ මොහොත වෙනකොටත් ITN එකේ MCR එකේ මාස්ටර් කන්ට්‍රෝලින් රූම් එකේ ලොග් බුක් එකේ තියෙනවා මේක ඉහළින් ලැබිච්ච උපදෙස් නිසා මේක විකාශනය කරා කියලා මේ උපදෙස් ලබා දුන්න අය කවුද කියන එකත් හොයන්න ඕන මේ පිළිබඳව පරීක්ෂණයක් කරන්න ඕන ඒ එක්කම මේ පාඩු වෙච්ච මුදල් ටික නැවත අය කර ගැනීම සඳහා මේ පාර්ලිමේන්තුවට යම් කිසි බැදීයක් වීමක් කරන්න ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව මෙම සභාවේ කටයුතු ප්‍රචාරය කිරීම පිළිබඳව ගිවිසුම් ගතව මුදල් ලබාගෙන කටයුතු කරනවා නමුත් දින ගණනාවක් තිස්සේ සභාවේ කටයුතු විකාශනය කිරීම ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාව විසින් නොතක හැරලා තිබෙනවා අතනගතුමනි රජයේ මාධ්‍ය සම්බන්ධයෙන් නිලධාරී කරන අතනෝමතික ක්‍රියා සම්බන්ධයෙන් අප මන්තුරු නම දෙනෙක් ඔබතුමාට ඉදිරිපත් කළ තියෙන යෝජනාවක් මේක පුළුවන් තර ඉක්මනට අරන් මේ පාර්ලිමේන්තුව කැඳවලා මේ කරන ක්‍රියා කොයි ආකාර දෙයකට ගෙනියන්න තියෙන කියන එක දැනුවත් කිරීම මම කාරුණික ඉල්ලනවා මේ අවස්ථාවේ රජයේ මාධ්‍යවල හැසිරීම පාලනය කරන්න විශේෂයෙන් මේ ආයතන සභාපතිවරුන්ට බලයක් නැහැ ඒ නිසා ඔබතුමාගෙන් ඉල්ලීමක් කරන අපි ඊයේත් අමුණා ගිහිල්ලා ජනමාධ්‍ය මාත්‍යංශයේ ලේකම්තුමා විශේෂයෙන් මේ පාර්ලිමේන්තුවේ සභාවාරය ගැන කතා කරනකොට රජයේ ජනමාධ්‍ය හැසිරෙන ආකාරය ඉතාමත් නිඳිතයි ගරු කතානායකතුමනි අද දිනට නියමිත විවාදයක් තිබුණා. ඒ නියමිත විවාදය ලක්ෂ්මන් ක්‍රියාල මන්ත්‍රීතුමා පාර්ලිමේන්තුවට පැහැදිලි කරලා ඒ ඉල්ලා අස්කරු ලැබුවා. ඊළඟට නියමිතව තිබෙන්නේ පාර්ලිමේන්තුව කල්තබන්න. කල්තබීම සඳහා යෝජනාවක් අප ඉදිරිපත් කළා තිබෙනවා. දැන් මේ පාර්ලිමේන්තුවේ හැම කෙනාම නැගිට නැගිට පාර්ලිමේන්තුව කල්තබන්න දෙන්නේ නැතුව අදාළ ප්‍රශ්නයි අදාළ නොවන දේවලු කතා කර කර යන මෙහෙම සභාවක් ගරු කතානායකතුමනි මෙහෙම සභාවක් මෙවන්න ඔබතුමා ඉද දෙන්න එපා. නියමිත පරිදි විෂයක් තිබුණා විෂය විවාදයට ගත්තේ නැහැ. එහෙනම් සභාව කල්තබන්න ඕන කල්තබීම යෝජනාව ගන්න ඕන. පැය ගණනාවක් තිස්සේ මේකේ කරා තම තමන්ට හිතට දැනෙන තමන් තමන්ට ඉතරිදිලා තියෙන ප්‍රමාණයට නැගිට නැගිට කතා කරන තත්වයක් ඇති වී තිබෙනවා. ඔබතුමාගෙන් අපි ඉල්ලා හිටින්නේ මෙවැනි තත්වයකට මේ පාර්ලිමේන්තුව පත් කරන්න එපා කියන. නෑ. තාම මන්ත්‍රී 3 දෙනෙක් ඉන්නවා මේ හිටු බයපා දීලා අපි ඉවර කරමු. එහෙනම් අපි අවසන් කරමු කතාව. එහෙනම් කල්තබීම විවාදයක් අවශ්‍ය නේ. සභාව කල්තබීම 2018 දෙසැම්බර් මාස 12 වෙනි බදාදා පූර්ව භාගයකට මේ අතර පාර්ලිමේන්තුවේදී ස්වාධීන රූපවාහිනී සේවය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාව පිළිබඳ පළ වූ අදහස් සම්බන්ධයෙන් එම ආයතනවල සභාපති ධුරයේ දරන ආචාර්ය සෝමරත්න දිසානායක හා ජනමාධ්‍ය විෂය භාර ලේකම් සුනිල් හෙට්ටිආරච්චි යන මහතුරුන් කරුණු පෑදලි කිරීම සඳහා පාර්ලිමේන්තුවට ගොස් තිබෙනවා. එහිදී කතානායකවරයා සමග ඔවුන් සාකච්ඡා කර තිබෙනවා. මතුව කරුණු සම්බන්ධයෙන් මෙහිදී පැහැදිලි කිරීමක් සිදු කළ බවයි සොමරත් දිසානායක මහතා සඳහන් කළේ. එමෙන්ම ඊයේ විකාශය වූ කලාකරුවන්ගේ අදිෂ්ඨාන පූජාව පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර් මහතා සඳහන් කළ පරිදි ප්‍රචාරය වූයේ පස්වරු 6:30 7 අතර කාලයක නොවන බව අප අවධාරණයෙන් ප්‍රකාශ කර සිටිනවා. ප්‍රයිම් ටයිම් එකේ 6:00 7 වෙනකම් මේක ලයිව් දෙනවා. එය ප්‍රචාරය වූයේ පස්වරු 6 සිට 6:30 දක්වා කාලයේ. අප මේ මොහොතේ රැඳී සිටින්නේ කොළඹ 7 නිදහස් චතුරස්‍රය පරිසරයේ. අපි සජීවී විකාශය අවසන් කරමින් සම්බන්ධතාවය ලබා දෙනවා ස්වාධීන රූපවාහිනී ප්‍රධාන කාර්යාලය වික්‍රමසිංහ පුරබත්‍ර මුල්ලට. පස්වරු 6:30 7 අතර කාලයේ විකාශය වන්නේ අපගේ ප්‍රවෘත්ති විකාශයයි. එමෙන්ම එම අදිෂ්ඨාන පූජාව මුදල් ගෙවා ප්‍රචාරය කිරීමට නිදහස් කලා සංධානය පියවරගෙන තිබුණා. ඒ සම්බන්ධයෙන් ස්වාධීන රූපවාහිනියට අදහස් දක්වන නිදහස් කලා සංධානයේ ලේකම් නිතිඥ ඩග්ලස් සිරිවර්ධන මහතා අපි ඉල්ලීමක් කළා ගරු සභාපතිතුමාගෙන් අපිට මේ මෙම වැඩසටහන පවත්වන හවස 6 සිට හවස 6:00 දක්වා සජීවී විකාශයක් ලබා දෙන්න කියලා. අපි පොරොන්දු වුණා ඒ මුදල ගෙවන බවට. ඒ අනුව අපිට මෙම සජීවී විකාශය ලබා දුන්නා. මෙම විකාශය ස්වාධීන රූපවාහිනී සේවය අපිට නොමිලේ ලබා දුන්න එකක් නෙමෙයි. රටට එරෙහි බලවේග එකට එක්වෙමින් ජාත්‍යන්තර කොන්ත්‍රාත්තුවක් ඉටු කරමින් සිටින බව පාර්ලිමේන්තු මන්ත්‍රී උදය ගම්මන්පිල මහතා පවසනවා. පිවිතුරු හෙළවුරුමය කොළඹදී අද පැවැත් වූ මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව කියා සිටියා. නීති අනුව නම් තාම මහින්ද රාජපක්ෂ මැතිතුමා අගමැති, අපි තාම ඇමතිවරු. හැබැයි අපිට ඒ තනතුරු රාජකාරී කිරීම විතරක් වළක්වලා තියෙනවා. දැන් ඇමති තනතුරු වලවත් අගමැති තනතුරේ පුරප්පාඩු නැහැ. මොකද තාමත් අපි ඒ තනතුරු වල ඉන්නවා. එක්ක මේ ආණ්ඩුවට කරගෙන යන්න ඉඩ දෙන්න ඕනි. නැත්තම් Tamanට බහුතරය තිබෙනවා නේ. බහුතරය පාවිච්චි කරලා ආණ්ඩුව
ගෙදරවන්න දෙකෙන් එකක්වත් නොකර සිටින්නේ මේ රට විනාශ කිරීමේ අන්තර්ජාතික කොන්ත්‍රාත්තුවක් එක්සත් ජාතික පක්ෂයත් දෙමළ ජාතික සන්ධානයත් ජනතා විමුක්ති පෙරමුණත් බාර අරගෙන සිටින නිසාද කියන ප්‍රශ්නය අපිට ඔවුන්ගෙන් අහන්න සිද්ධ වෙනවා දෙමළ සන්ධානය මීයක් කඩන්නේ අතලෙව කන්න නෙවෙයි කියලා අපි දන්නවා ඒ නිසා දෙමළ සන්ධානය සහ එක්සත් ජාතික පක්ෂය අතර ඇති කරගත් ගිවිසුම වහාම රට හෙලි කළ යුතුයි පසුගිය රජයේ මාධ්‍ය භාවිතය පිළිබඳවද මන්ත්‍රීවරයා අදහස් පළ කළා උසාවියෙන් අපිට නියෝගයක් දුන්නා අපි ගියාද අපේ අමාත්‍යංශ පැත්තේ අගමැතිතුමාගේ ගියාද අගමැති කාර්යාලය පැත්තේ උත්තරේ නැත හැබැයි මුජිබ රාමන් මන්ත්‍රීතුමා මමයි මාධ්‍ය ඇමති කියලා හිතාගෙන පොඩි එකාගේ ආසාවට එහෙම ගිහිල්ලා තියෙනවා ඇමති ධූරේ රඟන්න ආසයි නම් මොන්ටිසෝරි වල තියෙනවා විකට ඇඳුම් තරගය කියලා එකක් හැබැයි විකට ඇඳුම් තරගය කරන්න ඕනි දේවල් ජාතික රූපවාහිනිය හරි ITN එක හරි කරන්න ගියොත් මූණකට සමතලා කර ගැනීමට ගැනීමේ අවදානමක් ගන්න සිද්ධ මුජිබ රාමන් මන්ත්‍රීතුමාලාට සදාචාර ITක් තියෙනවද වර්තමාන රාජ්‍ය මාධ්‍යවල අපක්ෂ පාතිත්තේ තහවුරු කරන්නවත් කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ. මොකද ඔවුන් තරම් රාජ්‍ය මාධ්‍ය කිලිටි ලෙස පාවිච්චි කරලා අන් අයට මඩගාපු ආණ්ඩුවක් ඉතිහාසෙම තිබිලා නැහැ. කතානායකවරයා පාර්ලිමේන්තුව නීති විරෝධී ලෙස රැස් කරමින් ජනාධිපතිවරයාට අපහාස කිරීමේ උත්සාහයක නිරත වන බව ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන් පෙන්වා දෙනවා. ඒ බස්නාහිර පළාත් සෞන්දර්ය නිකේතනයේ පැවති මාධ්‍ය හමුවකදී පාර්ලිමේන්තුව එදා කියපු තත්වයමයි නීති විරෝධී මට ආරංචි විදියට අද රාජ්‍ය මාධ්‍යවල සභාපතිවරුන් පාර්ලිමේන්තුවට කැඳවලා තියෙනවා සියලුම ස්ථාවර නියෝග සම්ප්‍රදායන් සහ පුරුදු අමතක කරලා ඔහුට ඕනෑ විදිහට මේ පාර්ලිමේන්තුව හසුරවන්න ඔහු උත්සාහ කරන මේ න්‍යාය පත්‍රය හරහා මුළු රටම මුලා කරලා තියෙනවා මේ කතානායකවරයා. ඉතින් සම්මුණස්ලා හන අපි පාර්ලිමේන්තුව යන්න. මෙන්න න්‍යාය පත්‍රය. මේ න්‍යාය පත්‍රය වෙන කිසිම දෙයක් නැහැ. විහිළු සපයන්නේක් බවට මේ කතානායක දිගින් දිගටම පත් වෙමින් එය නීති අනුකූලයි කරන්නට ඉතාමත්ම නිඳිත ආකාරයෙන් ඔහු කටයුතු කරමින් තියෙනවා. පාර්ලිමේන්තුවේ එක්සත් ජාතික පක්ෂයේ TN එකයි ජනතා විමුක්ති පෙරමුණේ රැස්වීමක් බවට පත් වෙලා අද දවසම ප්‍රයෝගය කරගෙන තියෙන්නේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාට මඩපහර එල්ල කරන්න විතරයි. අනෝමගමගේ කියනවා මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ පොලිස් ආරක්ෂාව වයින් කරන්න ඕනි කියලා. දැන් මේගොල්ලෝ දන්නේ නැහැ අගමැතිතුමාට සහ කැබිනට් මණ්ඩලයට උසාවියෙන් දීලා තියෙන තීන්දුව කියලා. ඒගොල්ලෝ හිතේ මේ දූර අයින් කළා කියලා. මහින්ද රාජපක්ෂ මැතිතුමා ඉල්ලන්නේ එක දෙයයි. එතුමා ඉල්ලන්නේ ඡන්දයක් දෙන්න කියලා. ජනාධිපතිතුමා මෙතෙක් කල් ගත්ත සියලුම තීන්දුව නීති අනුකූල විදිහට එතුමා අරන් තියනවා. ආණ්ඩු පක්ෂයක් නැත්නම් විපක්ෂයක් තියෙන විදිහකුත් නැහැ. ගරු කතානායකයයි කියා ගන්නා කරු ජයසූරිය විසින් අද පාර්ලිමේන්තුව රැස් කරලා තියෙනවා. ඔක්තෝබර් මාසේ 25 වෙනිදා ඉස්සෙල්ලා සුර දූතෙක් හැටියට වර්ණනා කරව මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට අද වෙනකොට ඉතාම අපහාසාත්මක ආකාරයට කතා කරනවා පාර්ලිමේන්තුව තුන මේ එක්සත් ජාතික පක්ෂයේ මන්ත්‍රීවරු හිතාගෙන ඉන්නේ කරු ජයසූරිය කියන්නේ මේ රටේ විධායක ජනාධිපතිරයාට ඊයේ රාත්‍රියේ පත් වෙච්ච කෙනෙක් කියලා හිතාගෙන ඔහුක ඔක්කොම ඉල්ලීම් ඉල්ලනවා. ඉල්ලන ඉල්ලන හැම ඉල්ලීමකටම කරුණාරත්න ජයසූරිය මහත්තයත් මම එක කරනවා කියන. නැවතත් ප්‍රවෘත්ති දහනමමන ව්‍යවස්ථා සංශෝධනයේ තුලින් රට අස්ථාවර වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මණ් යාපා අවේවර්ධන මහතා පවසනවා. නැවත ආණ්ඩු බලය ලබාගෙන එය අහෝසි කරන බවයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු ප්‍රධාන කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා කියා සිටියේ. තවත් කිහිප දෙනෙකුද මෙහිදී අදහස් දැක්වුවා. 19 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අපි කණගාටු වෙනවා මෙතනින් අපි හතර දිනාම ඡන්ද දීලා තිනවා මේක 19 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කරපු ආරවුල අද මේ රටේ ජනතාවට බේරගන්න බැරි තත්යක්කට පත් වෙලා තිනවා ජනතාවගේ පැත්තෙන් බැලුවා මොකද මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා අපිට තේරෙන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා අද බැලුවා මිනිස්සුගේ ප්‍රජාතන්ත්‍රවාදයක් නැහැ මිනිස්සු පීඩාවට පත් වෙලා තිනවා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නිසා ඒ නිසා 19 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අපි ආවොත් වෙනස් කරන්න වෙනවා අනිවාර්යයෙන් මොකද 19 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මේ රට අස්ථාවර කළා තියෙනවා ප්‍රජාන්ත්‍රවාදයේ ගරු කරන ඕන කෙනෙකුට තියෙන එකම දේ තමයි මහා මැතිවරණයකට ගිහිල්ලා ඒ ජයග්‍රහණය කරන. හැබැයි මේකට ජාත්‍යන්තරයේ මැදිහත් වෙලා තියෙනවා. ජාත්‍යන්තරයේ මැදිහත් වෙලා විවිධ අද රේට්ස් අඩු කරලා තියෙනවා අපි. ඉතින් මේ විදිහට ජාත්‍යන්තරයේ බලපෑම ඇති කරනවා මේ රට ගෙනියන්න බැරි වෙන්නේ. ඒ හින්දා තමයි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමක් වේ මේ මොනවා ඇති වුණත් රටේ සාමය ආරක්ෂා කරන ජනතාව ඉන්න අපි මේක විසඳ ගන්නම්. ජාත්‍යන්තරයට අවශ්‍ය ඒගොල්ලන්ට නටවන්න පුළුවන් රූකඩ ආණ්ඩුවක් තිබුණොත් තමයි මේ මැදිහත් වීම කරන්න පුළුවන්. හිටපු අගමැතිතුමාව ජාත්‍යන්තරයට ඕන ඕන පදයට නටවන්න පුළුවන් කියන බව දන්නවා. ඒ නිසා තමයි විවිධාකාරයෙන් මිල මුදල් අද ලංකාවට පොම්ප කරලා තියෙනවා. මේ රනිල් වික්‍රමසිංහව ආරක්ෂා කරන්න. 2009 යුද්ධය අවසන් කරන කාලෙත් ඒ වගේ අගමැති කෙනෙක් හිටියනම් අද මේ රටේ ත්‍රස්තවාදය අවසන් කරන්න ඉඩ ලැබෙන්නේ නැහැ. මහින්ද රාජපක්ෂ මැතිතුමා අගමැති වුණොත් අපිට නැවතත් ශක්තිමත් ආණ්ඩුවක් හදලා හැමෝටම සතුටින් සමාජ ජීවත් වෙන්න පුළුවන් රටක් නිර්මාණය කරන්න පුළුවන් නිසා අපි ජනතාවත් එක්ක ඉල්ලන්නේ මහා මැතිවරණයක් දෙන්න කියලා
රිමාන්ඩ් බාරේ සිටි ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි රියාඩ්මිරල් රවින්ද්‍ර විජේගුණරත්න මහතා අපමත මුදා හැරුණා. ඒ රුපියල් 110 බැගින් වූ ශරීර අප දෙකක් මතයි. කොටහින ප්‍රදේශයේදී පුද්ගලයන් 11 දිනක අතුරුදන් කරවීමේ සිද්ධියේ සැකකරුවෙකු වන චන්දන ප්‍රසාද් හෙටියාරච්චි අනායට රැකවරණය දීම ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානියාට එල්ල වී ඇති චෝදනාවයි. සාක්ෂිකරුවන්ට බලපෑම් එල්ල කළ බවටද ඔහුට චෝදනා එල්ල වී තිබෙනවා. ඒ සඳහා අදාළ CCTV දර්ශන රස පරීක්ෂක වෙත යවන ලෙසත් විමර්ශන සඳහා වෙනත් පොලිසියක් පත්කරන ලෙසත් අධිකරණය නියෝග කළා. ප්‍රජාතන්ත්‍රවාදයේ මුරකරුවෙකු බව පවසන එහෙත් එසේ නොවන පුද්ගලයෙකු පිළිබඳව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා හෙළි කරනවා. මාතර පැවති ජන හමුවක් අමතමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී සුනිල් හඳුන්නැති මහතාද මෙහිදී අදහස් පළ කළා. මේ ප්‍රජාතන්ත්‍රවාදී මුරකරුවා රනිල් වික්‍රමසිංහ නෙවෙයි. රනිල් වික්‍රමසිංහ ප්‍රජාතන්ත්‍රවාදී මුරකරුවාද? හොර මුරකරුවා. මතක තබා ගන්න. මොන ප්‍රජාතන්ත්‍රවාදය? මොකද රනිල් වික්‍රමසිංහ රට කරේ? රටේ ආර්ථික විනාශ කර එලවන්න ඕන. ඒක ඇත්ත. ඒ පිළිබඳ විවාද අපිට නැහැ. රටට අහිත කර ගිවිසුම් අත්සන් කරා. පරාද කරන්න ඕන. ඒක ඇත්ත. ඒ පිළිබඳ අපිට විරෝධතා නැහැ. මතක තබා ගන්න. රනිල් වික්‍රමසිංහ අවුරුදු සමහරක් අපේ රටේ ආර්ථික විනාශ කරා. ඒක නතර කරන්න ඕන. ඒක ඇත්ත. රනිල් වික්‍රමසිංහ වංචනයකට දඬුවම් දෙන එක වැළැක්වුවා. තඩංගුඩ ගන්නවා බාධා කරා රනිල්. ඒක ඇත්ත. පහුගිය ඔක්තෝබර් මාසේ 23 වෙනිදා ජනතා විමුක්ති පෙරමුණේ අපි සූදානම් කරා ලංකාවේ දැවැන්තම ආණ්ඩු විරෝධී උද්ඝෝෂණයක් කොළඹදී ඒ උද්ඝෝෂණය ඇති කරේ රනිල් වික්‍රමසිංහ පාලනය දුෂ්ට පාලනයක් මේ පාලනය මේ රටේ ජනතාවට බදු ගහනවා බඩු මිල වැඩි කරනවා මාස්පතා තෙල් මිල වැඩි කරනවා ආර්ථිකය කාබාසිනියා කරනවා රටට හතුරු සිංගප්පූරු කිවිසුම ගෙනලා තියෙනවා එට්කා කිවිසුම ගෙනලා තියෙනවා අධ්‍යාපනය විකුණන්න හදනවා තරුණ තරුණියන්ගේ රැකියා ප්‍රශ්නවලට උත්තර දෙන්නේ නැහැ මේ ආණ්ඩුව පළවා හැරෙන්න ඕනේ කියන දැඩි අදිස්ථානෙ මේ අයවැය දක්වා ඊට පස්සේ සබෑ ජනතාවාදී පාලනයක් මෙරටේ නිර්මාණය කිරීම දක්වා වන අරගලය අපි සූදානම් කළා. රටේ වත්මන් අර්බුදය විසඳීමට ඇති එකම මාර්ගය මැතිවරණය පමණක් බව ප්‍රජාතාන්ත්‍රික එකමුතුව පවසනවා. කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මෙම අදහස් පළ කෙරුණේ. 19 වෙනි ආණ්ඩු ව්‍යවස්ථා සංශෝධන යම පාර්ලිමේන්තු සම්ප්‍රදායට එහි තිබෙන නියම ගුණාත්මකභාවයට එරෙහිව කරපු සංශෝධනයක් කියන. සමස්ත ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවම සංශෝධනය විය යුතුයි. එය බල දේශපාලන අරමුණු සහිතව නෙවෙයි ජාතික අභිලාෂවලට අනුව. මහමැතිවරණයක් අපි ඉල්ලන්නේ අපිට වෙන විකල්පයක් පෙනෙන්නේ නැති නිසා. හැබැයි වෙන විකල්පයක් මීට වඩා හොඳ විකල්පයක් ඉදිරිපත් කරොත් අපි මෙතන පොවත් සාකච්ඡාවක් තියලා ඒ විකල්පයට අපි උදව් කරනවා. කිසිම ගැටලුවක් නැහැ අපිට. මේ කට්ටිය මේ රටට වග කියන දේශපාලකයෝ නම් මෛත්‍රීපාල සිරිසේන මහතා සහිත ඔය කියන ගැටුමට සම්බන්ධ පාර්ශවවල සියලු නායකයන් එකට එක්කව වෙලා බාරකාර මණ්ඩලයක් බාරකාර ආණ්ඩුවක් නෙවෙයි ඒ බාරකාර මණ්ඩලයේ සහ ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාව එකට එක්කව වෙලා මැතිවරණයක් තියන්න බැරිද කිසි ගැටලුවක් නැහැ කවුරුත් වාසි අත්පත් වෙන්නේ නැහැ ඒකේ ආර්ථික වශයෙන් සමාජ වශයෙන් හැම අතින්ම අපි අද පරිහානියට පත් වෙලා ඉන්න වෙලාව ඒ නිසා හැම දේශපාලන පක්ෂයක්ම එකතු වෙලා අපි සියලු දෙනා එකතු වෙලා සාකච්ඡාවකට එහෙම තමයි හොඳම කාරණා අපි මේ වෙලාවේ මොනවද කරන්න කියලා. වෛරී දේශපාලනේ වපුරවන්න නැතුව මේ සියලු දෙනාම එකතු වෙලා යන්න පුළුවන් විසඳුමක් ගැන අපි හැමෝම එකතු වෙලා සාකච්ඡා කරමු කියන ඉල්ලීම කරනවා. නැවතත් ප්‍රවෘත්ති. ඉන්ධන මිල අඩුවීම සැලකිල්ලට ගනිමින් බස් ගාස්තු අඩු කිරීමට පියවර ගන්නා බව පෞද්ගලික බස් හිමියන්ගේ සංගමය පවසනවා. ලබන 21 වනදා ඒ පිළිබඳ අවසන් තීරණයකට එළඹීමට නියමිතයි. ජාතික ගමනාගමන කොමිෂන් සභාව හා සමස්ත ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමේ විධායක සභිකයින් මේ පිළිබඳ සාකච්ඡාවක් අද පැවැත්වුවා. එහිදී මෙම තීරණය ගෙන තිබෙනවා. සාකච්ඡාවෙන් අනතුරුව මාධ්‍යට අදහස් දැක්වූ බස් සංගම් නියෝජිතයින් ආවම බස් ගාස්තුව පමණක් නොවේයි සමස්ත බස් ගාස්තුවම සංශෝධනය කරන්න තමයි සියලු පාර්ශව සාකච්ඡා කළේ අපි විශ්වාස කරනවා 21 වෙනිදාට බස් ගාස්තුව නිර්මාණය කිරීමේදී 3/5 අතර ප්‍රමාණයකින් බස් ගාස්තුව අඩුවේවි කියලා ඊටත් වැඩියෙන් අඩුවෙන්නටත් ඉඩකඩ තියෙනවා ඩීසල් අඩුවීම පමණක් පදනම් කරගත්තොත් සුළු ගානකින් තමයි අඩුවීමක් වෙන්නේ. ඒ අනුව තීරණය කරා ඊට වඩා දැනෙන බස් ගාස්තු අඩුවීමක් සිද්ධ කරන්න. මොකද ගිය පාරත් අපිට 102කින් වගේ තමයි අඩු කරන්නුනේ. ඊට වඩා වැඩි ප්‍රමාණයකින් බස් ගාස්තු අඩු කිරීමේ හැකියාවක් තියෙනවා කියන එක තමයි අපි මේ සති දෙක තුළ විමසා බලන්නේ.
ඩීසල් වලට බලපාන 30% බස් කර්මාන්තේ බලපෑම අනිත් ඒවා 70%ක් තියෙනවා ඒ නිසා අපි 70% පිළිබඳ තල් පිරිවැයන් ගණනය කරලා අපි කැමැති කර්මාන්තයේ ආරක්ෂා වෙන විදිහට ජනතාවට සහනයක් ලබා දෙන්න ඒක 21 වෙනිදා තමයි තීරණය සවස 6:30 ප්‍රවෘත්ති තුලින් අදට අපි සමුගන්නවා නැවතත් හමුවෙමු රාත්‍රී 9:30ට www.ipnnews.lk